Hello guys, ඔන්න ඉතින් අද මම ගෙනාවා. ඉතින් අපේ water world 2 එකේ part 2 එක. ඉතින් මීට කලින් මම මේකේ part 1 එක දැම්මා. ඉතින් ඒක බලපු නැති කෙනෙක් ඉන්නවා උඩින් කාඩ් එක වැටේ ඒකත් ගිහලා බලන්න. ඉතින් මට මීට කලින් වීඩියෝ එකේදී මේකේ තිබ්බ හැම දෙයක්ම පෙන්වන්න උනේ නැහැ. මේකෙන් භාගයයි පෙන්වන්න පුළුවන් උනේ. ඉතින් මේකේ හොඳම කොටස් ටික මට කලින් වීඩියෝ එකේදී පෙන්වන්න උනේ නැහැ. ඉතින් කලින් වීඩියෝ එක බලපු නැති කෙනෙක් ඉන්නවා නම් ඒක උඩ තියෙන කාඩ් එකෙන් අනිවාර්යයෙන්ම ගිහිල්ලා බලලා එන්න. මොකද ඒක බලන්න නැතුව මේක බලලා ඇති වැඩක් නැහැ. ඉතින් වැඩි කතා නැතුව ඉක්මනටම යමු අපේ වීඩියෝ එක. දැන් අපිට තියෙන්නේ අපේ water world එකේ අපි පළවෙනි කොටසෙන් බලපු නැති ඉතින් කොටස් ටික බලන්න තමයි. ඉතින් channel එක subscribe කරලා තියාගන්න. ඉතින් වැඩි කතා නැතුව අපි යමු අපේ වීඩියෝ එකට. තියානේ අද වීඩියෝ එකෙන් අපිට මුලින්ම බලන්න තියෙන්නේ මෙන්න මේ උමග. ඉතින් මේ උමකට කලින් තිබ්බ හැම ටෑන්ක් එකක්ම වගේ මම ඔයාලට කලින් වීඩියෝ එකේ පෙන්නලා ඇති. ඉතින් අපි ඇතුළට ගිහිල්ලාම බලමු මේක ඇතුලේ කොහොමද කියලා. ඉතින් මේක ඇතුලේ සද්ද වැඩි නිසා මම හිතුවා ඉතින් මේක සවුන්ඩ් එක පොඩ්ඩක් අඩු කරලා ඉතින් ඔයාලට වොයිස් රෙකෝඩින් එකක්ම දෙන්න ඕන කියලා. ඉතින් ඔයාලට පේනවා ඉතින් මේක ඇතුලේ ටිකක් කට්ටියත් වැඩි. ඉතින් අපි බලමු මේකේ මොන වගේ මාළුද ඉන්නේ කියලා. ඉතින් ඔයාලට මුලින්ම පේන ඇති ඩයිවර් කෙනෙක් ඉන්නවා එහා පැත්තේ. ඉතින් අපි ටිකක් යාර ලං වෙලා බලමු හිමීට එයා මොකද කරන්න කියලා. ඉතින් පේන විදිහට නම් මේකේ මොනෝ ඒන්ජල් සෙට් එකක් ඉන්නවා. ඉතින් ඔයාලට මතක ඇති මේගොල්ලෝ මංගාවත් හිටියා. ඉතින් ඊට පස්සේ බැලුවම යාළුවනේ මේකේ බලාගෙන ඉන්නවා ලොකු බ්ලැක් ටිප් ෂාක්. ඉතින් අන්න ඒ බ්ලැක් ටිප් ෂාක්ලා ගොඩාක් ඉන්නවා මේක ලොකු රංචුවක් ඉන්නවා. ඉතින් යාළුවත් ගොඩාක්ම ලස්සනයි. ඉතින් ඔයාලට පේන ඇති රංචුව පිටින්ම එහෙට මෙහෙට යනවා. ඉතින් ඇත්තටම හරියම ලස්සනම දර්ශනයක් තමයි ඒක. ඉතින් ඒකම තමයි යාළුවනේ තව පොඩි මාළු විශේෂ කීපයක්ම මේකේ ඉන්නවා. ඉතින් ෆ්ලවර් ෆිෂ්ලා ඉන්නවා. ඉතින් තව නම් දන්නේ නැති මාළු වගේ ගොඩාක් ඉන්නවා මේකේ. ඉතින් අපි ඉස්සරහට බලමු මේගොල්ලන්වත් අපිට බලා ගන්න පුළුවන් වේද කියලා. ඉතින් කොහොම වුණත් ඉතින් කෙනෙක්ට ඇවිල්ලා මුහුදක් යට ඉතින් සාමාන්‍යයෙන් අත්දැකීමක් ලබා ගන්න පුළුවන් මෙතෙන්ට ආවද. ඉතින් ඔයාලත් අනිවාර්යයෙන්ම මෙතෙන්ට ඇවිල්ලා බලන්න කොහොමද මේ වෙනස කියලා. ඉතින් මෙතෙන්ට ආපු කට්ටියත් ඇති. ඉතින් කලින් ආපු කට්ටියට මෙතන අප්ඩේට් ගොඩක් තියෙනවා වෙලා. ඉතින් මමත් කලින් ආවා ඒදි තිබ්බේ නැති ගොඩාක් දේවල් දැන් තියෙන. ඉතින් ඇවිල්ලාම තමයි මේක බලන්න ඕනේ. ඉතින් මේ අත්දැකීම විඳින්න නම් මෙතෙන්ට එන්න හැමෝම. ඉතින් මෙන්න ඉන්න යාළුවනේ ඩයිවර්. ඉතින් ඔයාලා මෙච්චර වෙලා බලාගෙන හිටියේ මෙයාව බලන්නනේ. ඉතින් මම හිතන්නේ මේකත් පොඩි මේගොල්ලෝ දාන පොඩි සංදර්ශනයක්. ඉතින් මේක හැමදාම නැහැ. ඉතින් මේක සෙනසුරාදාද වගේ දවස්වල ආවොත් ඒ කියන්නේ සෙනග වැඩියෙන් වෙන දවස්වල ආවොත් තමයි මේක බලා ගන්න තියෙන්නේ. ඉතින් මෙයා මේක ඇතුලේ මාළුන්ට කෑම දෙන එක තමයි කරන්නේ. ඉතින් ඔයාලට මෙයාගෙත් මේ සංදර්ශනෙත් බලන්න පුළුවන් සෙනසුරාදාද වගේ දවසක මෙහෙට ආවොත්. ඉතින් ඇත්තටම ආගෙම ලස්සනයි. ඉතින් ඔයාලට පේනවා ඇති මේ මාළු ටික එයාට ගොඩක්ම හීලා වෙලා ඉන්නවා. ඉතින් ළඟට එනවා කෑම කන්න. ඉතින් අතින්ම කවන්න පුළුවන්. ඉතින් දැක්කම ආගෙම ආසයි මේ වගේ. තියානේ ඔන්න මුහුදුමකට පස්සේ මම ආසම කරන ටැංකිය ළඟට තමයි මේ ඇවිල්ලා ඉන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් ලොකු මොන්ස්ටර් ටැංකියක් තමයි මෙතන තියෙන්නේ. ඉතින් මේකේ ඉන්න මාළු කෙනෙක් කිව්වොත් ඉතින් ඔයාලට පේනවා ඉතින් ලොකු ඇලිගේටර් ගා සෙට් එකක් ඉන්නවා.
ඒ වගේම තමයි ලොකු ඇරපෙයිමාලා සෙට් එකක් ඉන්නවා. ඊටත් අමතරව ලොකුම ලොකු RTC ලා සෙට් එකකුත් මේකේ ඉන්නවා. ඉතින් ඇත්තටම හරිම ලස්සන ටැංකියක් තමයි මේක. ඉතින් මෙතෙන්ට ආවොත් ඇත්තටම ආස හිතෙනවා මොන්ස්ටර් හදන කෙනෙක්ට නම් ඇත්තටම ආස හිතෙන ටැංකියක් තමයි මේ ටැංකිය. ඉතින් ඒ ටැංක් එකට පස්සේ ආවනේ ඉතින් ඔන්න අපි ආවා මේකේ තියෙන තවත් එක විශේෂ කොටසකට. ඉතින් අන්නේ තමයි මේකේ තියෙන බර්ඩ් පාක් එක. ඉතින් කෙනෙක්ට ආවොත් ලෝකේ ඉන්න විවිධ කුකුළු විශේෂ කිහිපයක්ම මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් මේක ඇතුළට ආවට පස්සේ ආවනේ මුලින්ම ඉන්නේ මෙන්න මේ ඉමු කියන සත්තු විශේෂය. ඉතින් මෙයාත් අර උස්ට්‍රිච් ඒ වගේම කැසවැරි අන්න ඒ වගේ ඩයත් වෙන තවත් එක් සතෙක් තමයි මෙන්න මේ එමු කියන්නේ. ඉතින් මෙතනින් එහාට ඉන්න සත්තු ගැන ඉතින් මම ඔයාලට කියන්න යන්නේ නැහැ. ඉතින් මම දන්නෑගේ නම් ටික දාන්නම් පහලින්. ඉතින් ඔයාලම බලන්න යාළුවෝ.
තියාගෙන ඉතින් ඔන්න ඔය විදිහට තමයි අපේ මේ වීඩියෝ එක අවසන් වෙන්නේ. ඉතින් හැමදාම කියනවා කියන අපේ channel එක subscribe කරලා තියාගන්න. ඉතින් මේ වගේ අලුත් වීඩියෝ දිගටම බලන්න ඕන නම් ඉතින් ඉස්සරහට හොඳ වීඩියෝ ගොඩාක් ගෙන බලාපොරොත්තුෙන් ඉන්නවා. ඉතින් ඒවත් බලන්න ඕන. අනිවාර්යයෙන්ම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. ඉතින් දැන් අපිට අවසානයේටම තියෙන්නේ බෝට්ටුවක් පදින්න. ඉතින් අපි ඒකත් කරලම මේ වීඩියෝ අවසන් කරමු. ඉතින් මේ වීඩියෝ කොහොමද නම් වීඩියෝට like එකක් දාලා ඉතින් ඔයාලගේ අදහස කමෙන්ට් එකක් දාලා තියන්න. එහෙනම් ඉතින් අදට මම යනවා. ඔයාලා හැමෝටම ජයෙන් වේවා. ඉතින් ඊළඟට තියෙන යාළුවනේ මේකේ තියෙන අවසානම අංගය. ඉතින් මේක අලුතෙන් එකතු වෙච්ච අංගයක්. ඉතින් ගිය පාරම මෙද්දි මේක තිබ්බේ නැහැ. ඉතින් බෝට්ටු සවාරියක් තමයි අපිට යන්න තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් ලස්සන ලොකු බෝට්ටුවක් ඇතුලේ තමයි මේ බෝට්ටු සවාරිය යන්න තියෙන්නේ. ඉතින් ඇතුලට ආවට පස්සේ ඉතින් මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඉතින් පොඩි බෝට්ටු ටිකක් තියෙනවා. ඉතින් ඔන්න මාත් ඒකට නැග්ගා. ඉතින් අපි යමු මේක කොහොමද කියලා බලන්න. අපි ප්‍රථමයෙන්ම ඔබව රැගෙන යන්නේ උතුරු ඇමරිකාවේ මිසිසිපි ගංගාව වෙතයි. මෙහි නම් පසින් ඔබට උතුරු ඇමරිකාව නිජබිම කරගත් අංශයේ පාර්ටි සහ තාරාවන් විශේෂ කීපයක්. දකුණු පසින් ඇමරිකාවේ රෙඩ්-ඉයර් ටර්ටල් සහ ඉදින් අඩි 10ක් අභිබවන ඇලිගේටර් ගා මසුන් දැකිය. මසුන් විශේෂ 5000කට අධික සංඛ්‍යාවකගේ නිජබිම වූ අතුගංගා 1000කට අධික සංඛ්‍යාවකින් සමන්විත දකුණු ඇමරිකාවේ ඇමසන් ගංගාවල Mapasi, Motomus Pauli, Silverdola, Bad. Ini ada lunak pamali bikin dari halu terhati, masuk obat sudah kita lakukan. Emerson mana boleh cuma awal itu, nida hasil biasa itu. Kami tidak wish bahasa, ini obat kita lakukan. ඔබට දකුණු පසින් ජය මොහොතේ නැමැති අප අකුසල ජෝත නෙළුම් විශේෂය ඔබව පුදුම කරනවා. මෙම නෙළුම් විශේෂය දකුණු ඇමරිකාවේ ඇමසන් ගංගාවටම ආවේනික වන අතර මේවායේ පත්‍ර පළල අඩි 10ක් පමණ විශාලයි.
දුම්කොළ දිගාසියාවේ ගංගා තරණය. වම්පසින් දිස්වන්නේ ටින්ෆොයිල් බාග් මසුන් සහ හාක් මසුන්. දකුණු පසින් විවිධ බාග් මත්ස්‍ය විශේෂ අඩි 6ක් දක්වා විශේෂයෙන් ලැබෙනවා. මෙම ප්‍රදේශයේ ව්‍යාසන කරන වර්තමාන පක්ෂී රැසි වනාන්තරයේ හමුවන ලෝරිහා ලෝරිහි ඉරා පවුල සාකච්ඡා. අපි ඔස්ට්‍රේලියාවේ ගංගා තරණය කරනවා. ඔබට වම්පසින් ඔස්ට්‍රේලියාවේ සහ උන් ආසන්න දූපත් වලින් හමුවන රේන්බෝ ෆිෂ් හෙවන් දෙවිදු මසුන් විශේෂ පහක් දැක ගන්න හැකි. ඒ වගේම මේ පියාසන්න ඉතා අලංකාර ඉක්මනට පක්ෂීන් ඔබේ නෙත්සි පැහැර ගන්නවා සැකයක්. ශ්‍රී ලංකාවේ kelaniya මේ දකුණු පසින් ඉන්දියාවටම ආවේනික බාග් මසුන් විශේෂ කීපයක් ඔබට නරඹන්න පුළුවන්. දැන් අපි පැමිණ තිබෙන්නේ අපේ රිවර් සෆාරියේ ගමනාන්තයටයි. මෙතෙක් කියලා අප සමගින් විවිධ ගංගා තරණය කළ ඔබ සැමට අපගේ හෘදයාංගම ස්තුතියි. Water World Calendar සබාදගේ සැබෑ අසිරිය.